අසාධ්‍යව රෝහලේ සිටින ප්‍රවීණ ගායන ශිල්පිනිය ලතා වල්පොල පිළිබඳව කනගාටුදායක සිදුවීම. ප්‍රවීණ ගායන ශිල්පිනී ලතා වල්පොල මහත්මිය මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් පසුවනවා. මේ පිළිබඳව සටහනක් තබමින් දයන් විතාරණ මහතා සඳහන් කර තිබුණේ ලතා වල්පොල මහත්මිය රෝහල්ගත කර ඇති නමුත් මේ වන විට ඇයගේ තත්ත්වය සුව අතට හැරී ඇති බවයි. ලතා අම්මා හුස්ම ගනිමින් සිටී. ඇය රෝහල් ගත කර ඇති බව සැබෑය. ඇගේ තත්ත්වය සුව අතට හැරී ඇත. තෙරුවන් සරණින් ඇය වෙනුවෙන් ආශිර්වාද කරන්න. පැතිර යන කටකතා අසත්‍ය බව මා තහවුරු කරමි. එසේම ඇයගේ දියණිය ධම්මිකා වල්පොල මහත්මියද පවසන්නේ මෙවන් කතාවක්. අම්මගේ ෂුගර් ලෙවල් ටිකක් වැඩි වීමක් හේතුවෙන් අම්මව රෝහල් ගත කළා. දින කිහිපයක් රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටි ඇය දැන් සුව අතට හැරෙමින් ඉන්නවා. මේ කාලය තුළ අම්මට ආශිර්වාද කළ, ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරපු හැමෝටම හදවතින්ම ස්තුතියි යනුවෙන් ඇය පවසනවා.